ආයුබෝවන් පුතේ 2020 27 උසස් පෙළ කරන ඔයාලා වෙනුවෙන් තමයි මේ පන්තිය සූදානම් කරේ. ඔන්ලයින් ක්ලාස් එකක් 2020 27 කට්ටියට. ඉතින් 2020 27 සමහර වෙලාවට විෂය මාරු කරපු ළමයෙක් වෙන්න පුළුවන්. පන්ති ගිහිල්ලා තේරෙන්නේ නැති ළමයෙක් වෙන්න පුළුවන්. කලින් පන්ති ගියේ නැති අලුතින් පන්තියට සම්බන්ධ වෙන ළමයෙක් වෙන්න පුළුවන්. පුතේ ඕනම ළමයෙක්ට ගැලපෙන විදිහට තමයි අපේ ක්ලාස් එක ස්ටාර්ට් කරන්නේ. පළවෙනි පාඩමේ ඉඳන්ම පටන් ගන්න නිසා ඔයාට සම්පූර්ණම පාඩම් ටික ආවරණය කරගන්න පුළුවන්. මුලින්ම කියන්න ඕන කිසිම පාඩමක් ඔයාට මිස් වෙන්නේ නැහැ. මං මුලින්ම පන්තියේ කාලසටහන කියන්නම් ඔයාට. තියරි පන්ති යන්නේ සෑම බ්‍රහස්පතින්දාවකම රාත්‍රී 7:30 ඉඳන් 9:30 වෙනකන්. පුතේ ගොඩාක් ක්ලාසස් වල පේපර් පන්ති කරන්නේ නැහැ. හැබැයි අපේ පන්තියේදී ඔයාගේ දැනුම පරීක්ෂා කරන්න පේපර් පන්තියක් කරනවා. ඔයාව උසස් පෙළට හුරු කරන්න පේපර් පන්තියක් කරනවා. ඇත්තටම කිව්වොත් මේ පේපර් පන්ති කරන්නේ රෑන්ක් එකක් නැත්තම් දිස්ත්‍රික් රෑන්ක් එකට නැත්තම් අයිලන්ඩ් ෆස්ට් නැත්තම් ලෝ ෆැකල්ටි එකට යන සිහිනය සාක්ෂාත් කරන්න. ඒකයි අපි දැම්මම පේපර් කරන්නේ. ඉතින් පේපර් පන්තිය හැම සිකුරාදාවකම රාත්‍රී 7:30 9:30 කරනවා. ඉතින් තියරියයි පේපරයයි දෙකටම රුපියල් 2000ට හදාගන්න පුළුවන් පන්ති ගාස්තුව. ඉතින් මේ පන්ති ගාස්තුව 2000 පැකේජ් එකේදී පුතේ ටියුට් එකයි පේපරයයි PDF විදියට තමයි ඔයාගේ WhatsApp එකට දාන්නේ. 2500 පැකේජ් එකක් තියෙනවා. ඒකෙදි පුතේ පේපර් සෙට් එකයි ටියුට් සෙට් එකයි ඔයාගේ නිවසටම තැපැල් මාර්ගයෙන් ලැබෙන්න සලස්වනවා. පුතාට පුළුවන් 2000 පැකේජ් එකට හරි 2500 පැකේජ් එකට හරි ඇඩ් වෙලා මේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා අපිත් එක්ක මේ ගමන යන්න. ඉතින් අනිවාර්යයෙන්ම පුතේ අවුරුදු 13ක මහන්සියේ ප්‍රතිඵලයක් විදිහට ඒ සාමාර්ථයක් දාලා ඔයා අනිවාර්යෙන් ලෝ ෆැකල්ටි එකට යන්න ඕන. ඊට අවශ්‍ය ශක්තිය ඔයා ගාව තියෙනවා. අපි පුතේ අපේ ක්ලාසස් වලට දේශපාලන විද්‍යාවට ලකුණු 5යි 6යි. හැබැයි පුතේ අපි ලකුණු 80කට 90කට එක්කන් ගිය ක්ලාස් එකක් අපේ පන්තියේ. රයිට්? ඔයාට ඔය උඩින් දාපු විස්තරත් එක්ක කල්පනා කරලා බලද්දී ඔයාට පැහැදිලි වෙයි අපේ ක්ලාස් එකේ ඉන්න වැඩ්ඩෝ. රයිට්? තනිකරම පුතේ හිතේ ඉන්නව හැංගිච්ච යකෙක්. අන්න ඒ යකාව අපි එළියට ගන්නවා. ඔයාලගෙන් වැඩ ගන්නවා. ඔයාලව මොටිවේෂන් කරනවා පන්තිය තුල. රයිට්? තව ළමයෙක්ට පුළුවන් වෙන්න ඔයාට බැරි වෙන්න හේතුවක් නෑ. ඒ නිසා 27 උසස් පෙළ කරන ඔයාට සුපිරිම අවස්ථාවක් සහ සුපිරිම පන්තියක් අපේ ඔන්ලයින් ක්ලාස් එක. තව කොහෙවත් ෆිසිකල් ක්ලාසස් යන්න ඕනේ නෑ. ටියුට් එක සම්පූර්ණ ටයිප් සෙටින් කරලා තියෙන්නේ. ආයි ඔයාට ලියන්න කරන්න නැහැ. සියල්ල ඔයාගේ පහසුව සඳහා ඔයාගේ වෙලාව ඉතිරි කරගන්න තමයි මේ සියලුම පන්ති ටික අපි සූදානම් කරලා තියෙන්නේ. ඉතින් ආරාධනා කරනවා 2027 දිස්ත්‍රික් රෑන්ක් එකට අපිත් එක්ක වැඩ කරන්න අපේ ක්ලාස් එකට එන්න කියලා. පුතාට තියෙන පේමන්ට් කරලා රෙසිට් එක එව්වට පස්සේ ඊට අදාළ ගෲප් එකට සම්බන්ධ වෙලා මාසේ ලස්සනට අපිත් එක්ක වැඩ ටික කරන්න. ඉතින් එහෙනම් පුතා පන්තියේදී හම්බෙමු. හැමෝටම තෙරුවන් සරණයි. ජය වේවා.